අනේ අම්මෝ මගේ බඩ රිදෙනවා. ගෑණියේ බඩ රිදෙනවා. මේ මිනිහා කොහෙට හරි ගිහලා පැලිලා පැලිලා ඇවිල්ලා මෙතන දැන් කියන ගොඩේ අමාරුයි. ආ අනේ යන් යන් බෙහෙත් ටිකක් අරන් දෙන්නම් මට. බේත් ගන්න යනවද? ඔව්. කොහේ ඉස්පිරිතාලෙට? කොහෙට හරි එපා යන්න යන්කෝ. ආ මේක දින් අయ్యෝ මේ මිනිහා බීලා බීලා බීලා. මං දන්නේ කෑ ගහනවා කෑ ගහනවා ඉවරයක් නෑ. බෑ රිදෙනවා. පැලිලා පැලිලා ඇවිල්ලා මෙතන. ආයි අම්මා. නැගිටලා නැගිටලා ඇඳුමක් ඇඳගෙන යමු. පයින් මේ යන්නත් එපා. ඉක්මන් කරන්න. ඉක්මන් අනේ කරන්න. ගෑණි ඉක්මන් කරන්න. ඉක්මන් කරන්න. ඇඳ ගන්න සරම. මෙහෙම යට. කො කො. අම්මෝ බඩ බඩ ගෑණි. අයි අයි. ඔය පලයන්කො බලන්න. හරි හරි. අම්මෝ. කො නැගිටින් නැගිටින් නැගිටින්. ආයෙ නැගිටින්න ඕනද? හිනා වෙන්න එපා. දාගන්න ඉස්සෙල්ලා. කවුද බෙහෙත් දෙන්න ඉන්නේ? නර්ස් කෙනෙක්ද? ඇයි? අමාරුවද? යම යම ඉක්මනට යම. අම්මෝ. මේ මෙහෙ එනවා මිනිහා. ඩොක්ටර් ඇති ඇතුලේ. එනවා බලන්න යන්න. මිසි ඩොක්ටර් ඉන්නවද? ආ අද ඩොක්ටර් නෑනේ. මං ඉන්නේ. එන්න බෙහෙත් දෙන්න. නෑ නෑ මිසි. අපි ඩොක්ටර් ආවට පස්සේ මෙන්න. අනේ මිසිගෙන් ගමු ගෑණි බෙහෙත්. ඒ මිසි සෝයි අනේ. නෑ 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 නෑ.